වීඩියෝ එකේ thumbnail එකයි title එකයි දැකපු ඔයාලා මේ වෙනකොටත් දන්නවා මේ පැකේජ් එක ඇතුලේ මොකක්ද තියෙන්නේ කියලා. AliExpress එකෙන් ඕඩර් කරපු මීට කලින් මගේ channel එකේ unbox කරපු නැති විදිහේ වෙනස්ම product එකක් තමයි අද මම ඔයාලත් එක්ක unbox කරන්න ලෑස්ති වෙන්නේ. ඔයාලා හැමෝම Scooby cartoon එක බලලා ඇති. මේ Scooby cartoon එකේ ශැගීලට තිබුණ van එක. එහෙමත් නැත්නම් The Mystery Machine එකේ Hotwheels එකක් තමයි අද මම ඔයාලත් එක්ක unbox කරන්න අරගෙන ආවිල්ලා තියෙන්නේ. අපි වීඩියෝ එකට ගිහිල්ලා ඉක්මනට මේ පැකේජ් එක unbox කරලා බලමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාගේ වටිනා like එක අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට දාන්න අමතක කරන්න එපා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා click කරන්න. ඊළඟට පුංචි ad එකක් එනවා. ඔයාට මේ ad එක අවශ්‍ය නැත්නම් fast forward කරලා මේ ad එක මග හරින්න පුළුවන්. මේ තියෙන්නේ ලන්සු තියන්න පුළුවන් ලෝකයේ ලොකුම සයිට් එකක්. ඔයාට මේකේ තියෙන ක්‍රීඩා වලට ලන්සු තියලා ඒවා ජයග්‍රහණය කරොත් ගොඩක් මුදල් ලිපීමේ හැකියාව තියෙනවා. මුල්ම වතාවට ඔයා මේකට ලියාපදිංචි වෙනකොට Techmaster 1 කියන කේතය භාවිතා කරොත් එහෙම ඔයාට රුපියල් 35000ක් දක්වා අමතර දීමනාවක් ලබා ගන්නත් පුළුවන්. ලන්සුවක් තියන්න කලින් ඔයා තැන්පත් කරන මුදල අනුව ඔයාට ලැබෙන දීමනාව වෙනස් වෙනවා. ලියාපදිංචි වෙනවත් එක්කම දීමනා මුදල් ලබා ගන්න කියලා බොත්තමක් ඔයාට බලා ගන්න පුළුවන්. මෙන්න මේ බොත්තම ක්ලික් කරලා මුදල් තැන්පත් කරලා ඔයාලට පුළුවන් අමතර දීමනා මුදල් ලබා ගන්න. So if I play dead, will you regret everything that you did, that you said? I don't think you understand what you're doing, and my heart's black and blue from the bruising. I feel like when I'm with you I'm losing. I feel like පැකේජ් එක ඕපන් කරාට පස්සේ අපිට මේ වගේ එයා බෑග් එකක් බලා ගන්න පුළුවන්. මේ වගේ එයා බෑග් එකක් ඇතුලේ තමයි අපේ ප්‍රොඩක්ට් එක ගොඩක් ආරක්ෂාකාරීව මේ විදිහට එවලා තියෙන්නේ. even though I offer all of the solutions, I wish you love me like I love you. It's stupid. Hotwheels එක එළියට ගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මේක සම්පූර්ණයෙන්ම මෙටල් වලින් හදලා තියෙන නිසා සෑහෙන හොඳ බරක් අපිට මේ Hotwheels එකේ බලා ගන්න පුළුවන්. මේ තියෙන Mystery Machine එක Hotwheels වල limited edition එකක්. අන්නේ නිසාම මේක හොයාගන්න සෑහෙන අමාරුයි වගේම මේකේ මිලත් ටිකක් වැඩි. Hotwheels කලෙක්ට් කරන කට්ටිය ඉන්නව නම් දන්නවා ඇති මේ වගේ වටිනාකම තියෙන්නේ මෙන්න මේ පැකින් එකත් එක්කම තියෙද්දි. මම මේක AliExpress එකෙන් මිලදී ගන්න යනකොට AliExpress එකේ හිටපු එකම එක සෙලර් කෙනෙක් ගාව තමයි මේ limited edition Mystery Machine එක තිබුණේ. අනිත් කාරණාව තමයි එයා ගාව තිබුණ අන්තිම Mystery Machine එක තමයි මේක. වීඩියෝ එක දැක්කට පස්සේ ඔයාලා කාට හරි මේක මිලදී ගන්න අවශ්‍ය වෙයි කියලා හිතලා මම AliExpress එකේ ආපහු සර්ච් කරා Mystery Machine Hotwheels sell කරන්න තියෙනවද කියලා. ඉතින් ගොඩක් අයගේ out of stock තමයි තිබුණේ. නමුත් මට එකම එක සෙලර් කෙනෙක් හම්බුණා. මෙයා ගාව නම් මේ Mystery Machine වල Hotwheels තියෙනවා. නමුත් එයා ගාවත් තියෙන්නේ පුංචි quantity එකක්. ඒ සෙලර්ගේ product link එක මම පල්ලා description එකේ දාලා තියෙනවා. මේ link එක හරහා ගිහිල්ලා ඔයාලට මේ Mystery Machines මිලදී ගන්න පුළුවන්. නමුත් මේක limited edition එකක් නිසා මේකේ මිල ටිකක් වැඩි. ආසන්න වශයෙන් රුපියල් 6000ක් 7000ක් වගේ යනවා ඔයාලට මෙන්න මේ Mystery Machine Hotwheels එක මිලදී ගන්න. ඔයාලා limited edition Hotwheels නැතුව normal Hotwheels ගන්නවා නම් මේ වෙනකොට AliExpress එකේ ඉන්න හොඳම sellers ලගේ links කිහිපයක් මම පල්ලා description එකේ දාලා තියෙනවා. ඒ links වලින් ගිහිල්ලා ඔයාලට එක එක models වල Hotwheels සෑහෙන මිල අඩුවෙන් මිලදී ගන්න පුළුවන්. මේ Hotwheels එක limited edition එකක් නිසාත් මීට කලින් මගේ channel එකේ මේ වගේ product එකක් unbox කරලා නැති නිසා තමයි මම මේ පුංචි වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එක හැමෝම ඔයාලා ආසාවෙන් බලන්න ඇති කියලා හිතනවා. එහෙනම් අද වීඩියෝ එකෙන් ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. silhouettes of you are like a taunt. Never really